ඔන්න ඉතින් කාලෙකට පස්සේ අද අලුත් ව්ලොග් එකක් අරගෙන ආවා. අද තමයි අපේ එක්සෑම් එකේ අන්තිම දවස. දැන් වෙලාව පාන්දර 4යි. පාඩම් කරපු ඒවා ආයෙත් බලන්න ඕන නිසා උදේම නැගිටලා තේ එකකුත් හදාගෙන දැන් මේ ලෑස්ති වෙන්නේ ඉතින් පාඩම් වැඩ ටික කරන්න. කොච්චර දවස් ගාණක් මහන්සි වෙලා පාඩම් වැඩ කරත් අන්තිමට බලන දේ තමයි ඔළුවට යන්නේ. ඔයාලටත් මං වගේද ඉතින්? ඉතින් පාඩම් කරලා ඉවර වෙලා ජනේලය ඇරලා බලද්දි උදෙත් වෙලා. දැන් ඉතින් ඉක්මනින් ඉක්මනින් ලෑස්ති වෙන්න ඕනේ එක්සෑම් එකට යන්න. උදෙන්ම ඉතින් නැගිටපු වෙලාවේ කඩල ටිකකුත් හම්බගත්තා. ඒ ටිකත් තෙලට දාගෙන ඒ ටිකත් කාලා දැන් මේ එක්සෑම් එකට යන්න ලෑස්ති වෙන්නේ. අද ඉතින් එක්සෑම් එකේ අන්තිම දවස හින්දා ගොඩාක් ලොකු සතුටක් තියෙනවා. මොකද දන්නවද අපිට එක්සෑම් දැන් මාස එකහමාරක් විතර තිබුණා. ඒ හින්දා ඉතින් අද අන්තිම දවස නිසා හරිම සතුටින් තමයි යන්නේ. දැන් මේ ඉතින් එක්සෑම් එකට යන ගමනුත් කල්පනා කරන්නේ කොයි වෙලේද ඉතින් මේක ඉවර වෙන්නේ කියලා. දැන් ඉතින් අපි ඉක්මනට ඉක්මනට යමු එක්සෑම් එකට. මොකද අද ඉතින් එක්සෑම් එක තිබ්බේ 9ට. වෙනදා එක්සෑම් එක 9ට තියෙනකොට 8ට වගේ යනවා. අද ඉතින් ටිකක් පරක්කු වෙලා තමයි ගියේ. ඒත් ඉතින් වෙලා ගිහින් තිබුණෙත් නෑ. ඔන්න ඉතින් අපිට දැන් එක්සෑම් ඉවරයි. දැන් ඉතින් මේ එක්සෑම් ඉවර වෙලා බෝඩිමට යන්නයි හදන්නේ. අද ඉතින් එක්සෑම් ඉවර වුණ එකේ මං ඉතින් ආසම ෆිල්ම් එකක් දාගෙන ටිකක් නිදහසේ හිටියා. I remember every wand I've ever sold, Mr. Potter. It so happens. ඊට පස්සේ ඉතින් කොණ්ඩෙත් ගොතලා ස්කින් කෙයාත් කරලා නිදා ගන්න තමයි ඉතින් ලෑස්ති වෙන්නේ. එහෙනම් ඉතින් අදට ව්ලොග් එක ඉවරයි. ආයෙත් අලුත් ව්ලොග් එකක් අරගෙන එනකම් ඔයාලා පරිස්සමෙන් ඉන්න. බායි.